හෙලෝ ඉතින් ගායිස්, ඉතින් මොකෝ වෙන්නේ අද? ඉතින් මම ගෙනා සුපිරිම එමියුලේටර් එක මේ ගේම් ෆ්‍රී ෆයර් වල සුපිරියටම සෙට් වෙන සුපිරිම එමියුලේටර් එක ගැන. ඉතින් ඒ එමියුලේටර් නම් ඉතින් සුපිරි ඔලු පලන්න පුළුවන් ඩෙසර්ට් නම් ඉතින් නතින් වගේ වදින්නේ. ඒ ඉතින් එමියුලේටර් එක සුපිරි. ඉතින් මං ගහපු ගේම් ප්ලේ එකක් ඕනනම් පෙන්නන්නම් එමියුලේටර් එක. ඉන්න පුළුවන් මේ ට්‍රේනින් එකේ ඉන්නේ. මං බලන්න ට්‍රේනින්. එනාට අර MSI boost එක එමියුලේටර් එක කොහොමද දන්නවනේ. ඉතින් ෆ්‍රී ෆයර් වලටම හදපු ඒවානේ. දැන් ඉතින් වදිනවා වගේ. දැක්කම ලෙෆ්ට් තමයි එන්නේ, අතුවට තමයි එන්නේ, අතු පොකුරු පිට තමයි එන්නේ. ඩෙසර්ට් එක තමයි එන්නේ. නෑ ඉතින් නෑ ඩෙසර්ට් එකෙත් නෑ කියලා නෑ ඉතින්. කන ගාවත් ගහන්න. මේ ඉතින් එකක් තමයි ඉතින් මේකත් මට ඉතින් ප්ලේ කරගන්න මේ අඩුපාඩු තියෙනවා නම් වීඩියෝ එකේ ඉතින් කමෙන්ට් කරන්න එහෙම ගිහින් මම මේ ලින්ක් එක දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. මම ගිහින් මෙතන 32 bit එක ඔබලා ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ෆයිල් මැනේජර් ගිහින් ඩවුන්ලෝඩ් එකෙන් මේ මෙහෙම තියෙන එක. එක ඩබල් ක්ලික් කරලා ඕපන් කරගන්න. ඊට පස්සේ yes no කියලා ආයේ ඒකෙන් yes දීලා එතකොට ඔයාලට මෙතනින් ඉන්ස්ටෝල් කියලා වැටෙනවා. එතනින්. එතනින් වැටෙනවා ලොකේෂන් එක දෙනවා කරන්න. ඊට පස්සේ ඔයාලා එතනින් ඕපන් කරගන්න. එතකොට එනවා මේ මෙතන වගේ ලොකේෂන් එක. මෙතනින් yes no දීලා ගිහින් එතකොට මේ මෙතන මේ මෙහෙම ලොකේෂන් එක එන්නේ ඔයාලා. මෙතන මගේ ලොකේෂන් එක කරනවා. එතනින් ඔයාලා මම ෆ්‍රී ෆයර් එකට ගිහින් ඩවුන්ලෝඩ් කරගෙන ඊට පස්සේ එතනින් ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඔයාලට එමියුලේටර් ඇතුළට එන්නේ. ඒකේ අර කලින් හිටපු හෝම් එකට යනවා. එතනින් ඉතින් ඔයාලා ගේම් එක ප්ලේ කරලා ඉතින් පිළියාදල් එකේ හිටියා ඒකේ එතනින්. ඉතින් එතනින් එහා ඉතින් ගේම් එක ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරන්න ඔප්ටිමයිස් කරන ඒවා නම් ඉතින් ඔයාලා PC එකේ කන්ඩිෂන් අනුව දැම්ම නම් හරි. සෙන්සිටිව් පෙන්නුවොත් මේක තමයි ඉතින් මගේ සෙන්සිටිව් එක XY තියෙන්නේ. XY එකත් ඉතින් නෝමල් එකේ තියෙනවා 200 200 තියෙන දෙකම. අවුලක් නෑ ඉතින් ගහනවා දැම්මටම අවුලුත් වදිනවා ඔයාලා දැක්කනේ ඉතින් ආයේ. එහෙනම් ඉතින් අපි වීඩියෝ එක ඉවර කරනවා මෙතන මේ එමියුලේටර් විතරයි. Get too close and you might get Get too close and you might get burned. Get too close and you might get Get too close and you might get burned. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා සබ් එකක් දෙන්න අපිට ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා Get too close and you might get burned. Get too close and you might get burned.